සත්වරාවය සත්ව නිෂ්පාදන හා සෞඛ්‍ය දෙපාර්තමේන්තුව ඉදිරිපත් කරයි. අදත් සත්වරාවෙන් සත්ව පාලනයේ නිරත ගොවිගෙවිලියන්ට වගේම ඒ පිළිබඳව උනන්දුවක් දක්වන සියලු දෙනාටම ඉතා ප්‍රයෝජනවත් තොරතුරු ගෙනීමට අප සූදානම්. ඒ වගේම වැඩසටහන ඇසුරින් අප අසන පහසු ප්‍රශ්නයට පිළිතුරු ලබා දී ඔබට ත්‍යාග හිමි කර ගන්නටත් පුළුවන්. කිරිකව පාලනයේ යෙදී සිටින හැම ගොවි ගෙවිලියකගේම බලාපොරොත්තුව ඉන් හොඳ ආදායමක් උපයා ගැනීම. හැබැයි ඒ සඳහා නිරෝගී සෞඛ්‍ය සම්පන්න ගවරැලක් පවත්වා ගැනීමට ගොවීන් වග බලා ගත යුතුයි. නිරෝගී ගවරැලක් පවත්වාගෙන යාමට නම් ඒ සතුන්ගේ පෝෂණය, නිසි කළමනාකරණය සහ රෝග නිවාරණය පිළිබඳව ගොවීන් නිරන්තරවම කටයුතු කළ යුතු වෙනවා. ගවයින්ට රෝගයක් වැළඳුනහොත් ඒ සඳහා වහාම ප්‍රතිකාර ලබා ගැනීමට ක්‍රියා කළ යුතුයි. එමනම් සාර්ථක කිරිකව පාලනයක් සඳහා නිරෝගී ගවරැලක් පවත්වාගෙන යාමට අවශ්‍ය කරුණු ඔබ දැනගත යුතුයි. ඒ නිසා අද අපි ඒ පිළිබඳව කතා කරමු. මේ ගැන කතා කරන්නට අප සම්බන්ධ කරගන්නවා කුණ්ඩසාලේ රජයේ පශු වෛද්‍ය කාර්යාලයේ පශු වෛද්‍ය නිලධාරී වෛද්‍ය එස්.ඒ. සීලනාථ මහත්මයාව. අයිපන් වෛද්‍යතුමනි, අපි කැමතියි දැනගන්නට ගොවීන් ගව රෝග පිළිබඳව විශේෂයෙන් සැලකිලිමත් වේ යුතුද කියන කාරණය පිළිබඳව. සත්ත්ව පාලනය කරන ගොවීන් සත්ත්ව පාලනය කළ යුතු වෙන්නේ තමුන්ට ජීවත් වීමට ආදායම ලබා ගැනීම සඳහා. මෙතෙන්දී අපිට ඉතාම වැදගත් වෙනවා මේ ගොවිපළ ඉතාම මනාල ලෙස පවත්වාගෙන යාම. මේකෙදී සතුන්ට රෝග ඇතිවීම තුළ විටක එම සතුන් මේ යාම තුළින් විශාල හානියක් වෙන්න පුළුවන්. එහෙම නොවුනොත් ඒ සතුන් රෝගී තත්ත්ව නිසා අපිට අවශ්‍ය ප්‍රයෝජන ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ තුලින් ගොවීන් මේ සත්ත්ව පාලනය කිරීම සඳහා ආයෝජනය කරන මුදල් වල නිසි ප්‍රතිලාභ ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා තමයි අපි හැම වෙලේම ගොවීන් පොළඹවන්නේ, දැනුවත් කරන්නේ ගොවිපළ නිසි පරිදි පවත්වාගෙන යාමෙන් රෝග තත්ත්වයන් අවම කරගැනීමෙන් සත්ත්ව පාලනය දෙන්න කියන එක. අපිට වගේම ගවයින්ටත් විවිධ රෝග ඇති වෙනවා. සාමාන්‍යයෙන් ගවයින්ට රෝග ඇතිවීමට බලපාන ප්‍රධාන හේතු මොනවාද? ගවයින්ට රෝග ඇතිවීමට විශේෂයෙන් බලපාන ලබන්නේ අහිතකර පාරිසරික දේශගුණයක සාධක. මෙම තත්ත්වයන් අවම කරගන්න පුළුවන් වන්නේ ගොවිපල් නිසි කළමනාකරණය තුළින්. ප්‍රධාන වශයෙන් මේ රෝග ඇතිවීම පිළිබඳව කතා කරනකොට අපිට කතා කරන්න පුළුවන් රෝග කාරක ගැන, රෝග වාහක ගැන සහ ගොවිපල් කළමනාකරණය ගැන. රෝග කාරකයන් ලෙස අපිට හඳුනාගත හැකි වන්නේ රෝග ඇති කරන ලබන ශුද්‍රජීවීන්, ඒ කියන්නේ බැක්ටීරියා, වෛරස්, දිලීර, ප්‍රොටෝසෝවා වගේ දේවල්. ඒ වගේම අද නූතන අපි කතා කරන මේ පරිසර හානියත් එක්ක තියෙන විෂ රසායනික තත්ත්වයන්. ඒකම සමහර වෙලාවට අපේ තියෙන ගොවිපල් ඒක බලපානවා තව ගොවිපල් කළමනාකරණ තත්ත්වයන්. ගොවිපල් කළමනාකරණ තත්ත්වයන් කිව්වත් මේවා යම් ප්‍රශස්ත මට්ටමක තිබුණත් අපි පෝෂණ උණතාවයන් ඒ වගේ දේවලුත් රෝග තත්ත්වයන් දක්වා වර්ධනය වීමේ හැකියාව තියෙනවා. ඊළඟට පණු රෝග, පරපෝෂිත රෝග, විශේෂයෙන්ම කිනිතුල්ලෝ, කූණැල්ලන්, දිය කුණැල්ලන්, සමහරලාට ගොවිපලාසිතව හැදෙන වෙනත් පරපෝෂිත සතුන් මගේ විශාල වශයෙන් රෝග ඇතිවීමට බලපාන්න පුළුවන්. ඒක විවිධ විදිහට ආර්ථික වශයෙන් උත් හානි ගෙන දෙන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි මේකට බලපාන හේතු විදිහට අපිට දක්වන්න පුළුවන් වෙන්නේ. රෝග ඇතිවීමට බලපාන රෝග කාරක පිළිබඳ කතා කරා වගේම අපි දැනගත යුතු වෙනවා මෙම රෝග පැතිරෙන නැත්නම් රෝග වාහක පිළිබඳවත් යම්කිසි අවබෝධයක් ලබා ගන්න. රෝග පැතිරීම ඇති වෙන්නේ ආහාර මගින්, සතුන් මගින්, ඊට පස්සේ අපි ගොවිපළ පාවිච්චි කරන ලබන උපකරණ මගින්, සමහරට ඔබේ ගොවිපළට පැමිණෙන අමුත්තන්ගෙන් මේ රෝගේ පැතිරෙන්නට පුළුවන්කම තියෙනවා. ඒ නිසා සතෙක් රෝගී වුණාම විශේෂයෙන්ම අනවශ්‍ය ලෙස අමුත්තන්ට ගොවිපළ තුළට පැමිණීම වළක්වනවා නම් ඒක හොඳ යෝග්‍ය දෙයක්. හොඳයි වෛද්‍යතුමනි. ගව රෝග පිළිබඳව කතාබස් කරද්දී රෝග ප්‍රමාණයෙන් ගත්තම විශාල සංඛ්‍යාවක් පිළිබඳව අපිට කතාබස් කරන්නට පුළුවන්. නමුත් ගවයින් අතර බහුලව දකින්නට ලැබෙන රෝග පිළිබඳව අපි ඔබෙන් දැනගන්නට කැමතියි. මූලිකම දේ තමයි අපි අවධානය යොමු කරන පැටවෙක් උපත ලැබුවාම ඒ සතාගේ පෙකිනිවැල නියමිත පරිදි ආසාදෙන් නොවි වළක්වාගෙන. මේක අපි නොසලකා හැරියොත් එහෙම විශාල රෝග තත්ත්වයන් වලට සතාක් භාජනය වෙන්න පුළුවන්. ඒකම පොඩි කාලේදී නියුමෝනියා වගේ රෝග තත්ත්වයන්. මේ රෝග තත්ත්වයන් බලපාන්නේ සතා හොඳ පාරිසරික තත්ත්වයන් නැති වුණාම නියුමෝනියා වගේ තත්ත්වයන් නැති වෙන්න පුළුවන්. ඊළඟට සතාගේ පණු රෝග වැඩි වෙලා බඩ යාම වගේ ඇති වෙන්න පුළුවන්. මේ රෝග තත්ත්වයන් නිසා සතුන්
බොහෝ විට කුඩාවදීදී මිය යාමට පුළුවන්කම තියෙනවා. ඊළඟට වර්ධනය වෙන කාලෙදී අපිට මේ වර්ධනය වෙන කාලයේදී පමණක් නෙවෙයි පරිණත කාලේ සීලම කාලවලදී කතා කළ යුතු රෝග තත්ත්වයන් තියෙනවා වසංගත රෝග. වසංගත රෝග කියන එක කුඩා අවධියක් නොසලකා හැම සතෙකුටම හැදී හැකි රෝගයන්. ඊට අමතරව මේ සතා වර්ධනය වෙන කාලෙදී සතාගේ නිසි පෝෂණය නොලැබීම නිසා නියමිත වර්ධනයක් නොපෙනීම, නියමිත කාලයේදී ප්‍රජනක පරිණතයට පත් නොවීම වගේ කරුණු දැක් ගන්න පුළුවන්. ඒ හින්දා අපිට ඒ කාලෙත් වැදගත් වෙනවා. ඊළඟට සතා වැඩිලා පරිණත තත්ත්වයට පත් වුණාම තමයි විශේෂ අවධානයක් යොමු කරන්න ඕනේ. මොකද මේ කාලේදී අපිට සතෙකින් පැටවෙක් ලැබෙනකොටම මේ සතා නිෂ්පාදනයට යොමු වෙනවා. මේ කාලේ ඉඳන් විශාල රෝග තත්ත්වයන් වලට ගොදුරු වෙන්න පුළුවන්. මේ කාලේදී ඇති වෙන්න පුළුවන් කළමනාකරණ දුර්වලතාවයන් නැත්නම් පෝෂණ දුර්වලතාවයන් නිසා ලොකු සතුන්ටත් හැදෙන්න පුළුවනි නියුමෝනියාව, බඩ යෑම වගේ රෝග ඇති වෙන්න පුළුවන්. ඒකම විශේෂයෙන්ම නිෂ්පාදිත සතෙක්ගේ අපි සැලකිලි යොමු කරන්න වෙනවා බුරුළු ප්‍රදාහය. නැත්නම් අපි ඒකට කියන මැස්ටයිටිස් කියලා බුරුළු ප්‍රදාහය නිසා. මොකද ආර්ථික වශයෙන් ඊටාම පාඩුගෙන දෙන දෙයක් තමයි බුරුළු ප්‍රදාහය වළඳනවා සතෙක්ගේ. ඒ බුරුළු ප්‍රදාහය පිළිබඳව අපි අවධානය යොමු කරන්න ඕනේ. ඒක පෝෂණ ඌනතාවයන් නිසා ඇති වෙන රෝග. විශේෂයෙන්ම කිරි ඌන කියලා කියන අපි කැල්සියම් ඌනතාවය නිසා ඇති වෙන. ඊට පස්සේ අපි කියන මැග්නීසියම් ඌනතාවය නිසා මැග්නීසියම් ටෙටනි කියලා ඇති වෙන රෝග තත්ත්වයක් තියෙනවා. මේවා පෝෂණය නිසා ඇති වෙන රෝග තත්ත්වයන්. ගොවිපලක තුලම රඳවාගෙන හදන සතුන් පිළිබඳව අපි ඉතා උනන්දු වෙන්න ඕන. සතුන්ගේ පාද රැක බලා ගැනීම පිළිබඳව මේ තුලින් අපි ශේෂ්ත්‍රය දකිනවා. හුඟා ගොවිපල වල සතුන්ගේ පාද වල කුර විශේෂයෙන්ම අනවශ්‍ය විදිහට වර්ධනය වෙලා සතුන්ගේ දේහය බර දරා ගැනීමට බැරි තත්ත්වයන් වලට අසම්බරතාවයන් නැති වෙලා සතුන් ආහාර ගන්නේ නැහැ. ඒ තුලින් විවිධ සංකූලතාවයන් නැති වෙන්න පුළුවන්. ඒ නිසා සතුන්ගේ පාද රැක බලා ගැනීමත් ඉතාම වැදගත් වෙනවා. ඊළඟට වැඩුණු සතුන්, තරුණ සතුන් සහ කුඩා සතුන් ඉතාම වැදගත් වෙන පරස්පර රෝගයක් තියෙනවා. ඒකට අපි කියනවා කිනුතුළුණ කියලා සාමාන්‍ය ව්‍යවහාරයේදී. මේ තත්ත්වය ඉතාම භයානක තත්ත්වයක්. සතෙක්ගේ මරණය පවාගෙන දී හැකි රෝග තත්ත්වයක්. මේ ආසාදිත කිනුතුල්ලන්ගෙන් බෝ වෙන රෝග තත්ත්වයක්. මේ තත්ත්වය ගැන අපි අවධානය යොමු කරන්න ඕනේ. මීට අමතරව සතුන්ගේ ආහාර ලබා දීමේදී ආහාර පිළිබඳ සැලකිලිමත් නොවීම නිසා බඩ පිපීම ඇති වෙන්න පුළුවන්. මේ පිළිබඳ සැලකිල්ලට ලක් කරන්න ඕනේ. මොකද බඩ පිපිලා සතෙකුට අපි නිසි ප්‍රතිකාර ලබා දුන්නේ නැත්නම් විනාඩි ගණනකදී ඒ සතාගේ මරණයත් වෙන්න පුළුවන්. හැම වෙලේම සමබර ආහාර ලබා දිය යුතු වෙනවා. අපි දන්නවා අපේ ප්‍රදේශයේ තියෙන ගිරිසීඩියා වගේ දේවල් ඊටාම උසස් ප්‍රෝටීන සපයන ආහාර. මේවා අනිත් ආහාර සමග කවලම් නොදීම තුළ යම් යම් බඩ යෑම වගේ රෝග තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ගවයින්ට වැළඳෙන රෝගවලින් ගවයින්ව ආරක්ෂා කරගන්නට පුළුවන් පූර්ව ක්‍රියාමාර්ග තියෙනවද? සතුන්ගේ රෝග වළක්වා ගැනීමේදී අපි විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. අපි මුලින්ම කතා කරපු ගොවිපල් කළමනාකරණය සහ සතුන්ගේ පෝෂණය සහ නිසි සත්ත්ව සෞඛ්‍ය ආරක්ෂිත වැඩපිළිවෙළ ක්‍රියාත්මක කිරීම. අපි දකිනවා ගොවිපල් අවට ගියාම ගොවිපල් වල මේ තත්ත්වයන් ගැන වැඩි සැලකිල්ලක් දක්වන්නේ නැහැ ගොවි මහතුරු. මේවා සැලකිල්ලක් දැක්වුවොත් අපිට රෝගී තත්ත්වයන්ගෙන් සතුන් බේරා ගන්න පුළුවන්. නිසි පරිදි පෝෂණය ලබා දීම, සතුන් නිසි ආරක්ෂාව ලබා දීම, යහපත් නිවාස ලබා දීම සහ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් භාවිතා කිරීම තුළින් රෝග වළක්වා ගැනීමට හැකියාව ලැබෙනවා. හොඳයි. ගවයෙක්ට රෝගයක් වැළඳුනහොත් ගොවීන්ට ඒ පිළිබඳව ගත හැකි ක්‍රියාමාර්ග තිබෙනවද වෛද්‍යතුමනි? මෙතෙන්දී ගොවීන්ට විශේෂ කාර්යයක් පැවැරෙනවා. පශු වෛද්‍යවරයෙක් නියම කරන ලබන බෙහෙත් ඖෂධ ඉදිරියට පවත්වාගෙන යන අවශ්‍ය වුණොත් ඒක නිසි පරිදි පවත්වාගෙන යාම, රෝගී සතුන් නිසි පරිදි රැක බලා ගැනීම, වෙනත් සතුන් සමග ස්පර්ශය වගේ දේවල් වළක්වන විදිහට කටයුතු කිරීම තුළින් මේ රෝග තත්ත්වයන් අවම කරගන්න පුළුවන්. යම් රෝගයක් නිසා ගවයෙක් මිය ගියහොත් ඒ සතාගේ මල සිරුර මිහිදන් කිරීමේදී රෝග නිවාරණය සඳහා සැලකිලිමත් විය යුතු විශේෂ අවස්ථා තිබෙනවද කියලාත් අපි ඔබෙන් දැනගන්නට කැමැතියි. මෙහිදී විශේෂිත රෝග කීපයක් තියෙනවා. මේ අවස්ථාවවලදී අපිට සතුන් මිහිදන් කිරීම විශේෂ ආකාරයෙන් සිදු කළ යුතුයි. ඒ අතර ඇන්ත්‍රැක්ස් කියන රෝගය, බාලපක්ෂාඝාතය නැත්නම් අපි BQ කියලා කියන මේ රෝග තත්ත්වයන් වලදී නැවත නැවත මේ රෝගය ප්‍රචලිත වීමට හැකියාව වැඩි. ඒ නිසා මෙම තත්ත්වවලදී සතෙක් මිය ගියා කියලා හඳුනාගත්තොත් එහෙම නිසි පශු වෛද්‍ය උපදෙස් මත මලසිරු බැහැර කරන ක්‍රමයට කළ යුතු වෙනවා. ඊට අමතරව වෙනත් රෝග සාමාන්‍ය රෝග තත්ත්වයන් වලදී මිය යන සතෙක් සාමාන්‍ය ක්‍රමයට මිහිදන් කිරීම සුදුසු බව තමයි අපේ අදහස වෙන්නේ. හොඳයි. කුණ්ඩසාලේ රජයේ පශු වෛද්‍ය කාර්යාලයේ පශු වෛද්‍ය නිලධාරී එස්.ඒ. සීලනාත මහත්මයා සමග අද අපි කතාබස් කළේ ගව රෝග වලින් ගවයින් ආරක්ෂා කර ගැනීමට ඔබ දැනගත යුතු කරුණු පිළිබඳව. මේ පිළිබඳව තවදුරටත් විස්තර ඔබට දැන ගැනීමට අවශ්‍ය නම් ඔබේ ප්‍රදේශයේ රජයේ පශු වෛද්‍ය කාර්යාලයේ පශු වෛද්‍ය නිලධාරීවරයාගෙන් ඔබට මේ තොරතුරු දැනගන්නට පුළුවන්. එසේ නොමැතිනම් මෙන්න මේ ලිපිණයෙන් විමසන්න. සත්වරාවේ තැපැල් පෙට්ටිය 13 පේරාදෙනිය. සත්වරාවේ තැපැල් පෙට්ටිය 13 පේරාදෙනිය.
දුරකථනයෙන් ඔබ අමතනවා නම් මෙයයි දුරකථන අංකය 0.812 388 463 0.812 388 463. මෙවර සත්වරාවය ඇසුරින් ඔබට තිලුණ හිමි කරගත හැකි ප්‍රශ්නයයි මේ. ගවයන් ලෙඩ රෝගවලින් ආරක්ෂා කර ගැනීම සඳහා ඔබට ගත හැකි ක්‍රියාමාර්ග මොනවාද? ගවයන් ලෙඩ රෝගවලින් ආරක්ෂා කර ගැනීම සඳහා ඔබට ගත හැකි ක්‍රියාමාර්ග මොනවාද? පිළිතුර යොමු කරන්න මේ ලිපිනයට සත්වරාවය ගුවන්විදුලි වැඩසටහන තැපැල් පෙට්ටිය 13 පේරාදෙණිය. සත්වරාවය ගුවන්විදුලි වැඩසටහන තැපැල් පෙට්ටිය 13 පේරාදෙණිය. සත්වරාවේ රැඳී සිටිනට තිබූ කාලය දැන් නිමවට පත් වෙනවා. යලිත් අපි ඔබ මුණ ගැහෙන්නේ ලබන සිකුරාදා. අදත් සත්වරාවේ පිටපත සහ සම්බන්ධීකරණය සත්ව නිෂ්පාදන හා සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ විජේ සූරිය වැලිගම්පල. ක්ෂේත්‍ර පටිගත කිරීම ඉන්දුනිල් සමරකෝන්. නිෂ්පාදන දායකත්වයේ පියුමි එදිරිසිංහ. මම සේනානි වික්‍රමසිංහ. සත්වරාවේ නිෂ්පාදනය කළා රශිකා වික්‍රමසිංහ. සත්වරාවය සත්ව නිෂ්පාදන හා සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමක්.